Hello everyone, welcome to my YouTube channel. ඉතින් ඔයාලා ආදරෙන් මම පිළිගන්නවා මගේ YouTube channel එකට. මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. අද මම ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ beautiful spoken patterns දෙකක්. අපි බලමු මුලින්ම මේ මොකද්ද beautiful spoken patterns දෙක කියලා. First one is, පළවෙනි එක තමයි, මම කතා කරන්න යන්නේ ඔයාලත් එක්ක, you are good for nothing. මොකද්ද මේ you are good for nothing කියන්නේ? You are good for nothing කියන්නේ, ඔයා මෙලෝ රහකට නෑ කියන එක. You are good for nothing කියන්නේ ඔයා මෙලෝ රහකට නෑ. ඔයා මෙලෝ රහකට නෑ. සාමාන්‍යයෙන් ඔක ඔයා යාළුවෙක්ට උනත් කියන්න පුළුවන් you are good for nothing. ඔයා මෙලෝ රහකට නෑ. You are good for nothing. ඔයා මෙලෝ රහකට නෑ. ඒ වගේම මං ඔයාලත් එක්ක කතා කරන්න දෙවන ස්පෝකන් පැටර්න් එක තමයි I'm fed up. I'm fed up. මොකද්ද මේ I'm fed up කියන්නේ? I'm fed up කියන්නේ මට එපා වෙලා තියෙන්නේ. I'm fed up. I'm fed up. I'm fed up. Fed up. I'm fed up. Fed up කියන්නේ එපා වෙලා, තිත්ත වෙලා කියන එක. I'm fed up. මට එපා වෙලා තියෙන්නේ. I'm fed up. දැන් කවුරු හරි, ඔයා මොකක් හරි අවුලකින් නම් ඉන්නේ, ඔයාට ඒකට හේතුවක් විදිහට කියන්න පුළුවන් I'm fed up. මට එපා වෙලා තියෙන්නේ. මට එපා වෙලා තියෙන්නේ. I'm fed up. අපි ආයි කතා කරොත් you are good for nothing. ඔයා මෙලෝ රහකට නෑ. You are good for nothing. ඔයා මෙලෝ රහකට නෑ. ඒ වගේම දෙවෙනි පැටර්න් එක තමයි I'm fed up. මට එපා වෙලා තියෙන්නේ. I'm fed up. මට එපා වෙලා තියෙන්නේ. මේ ස්පෝකන් පැටර්න් දෙක අපිට එදිනෙදා ජීවිතයේදී, ගොඩක් ප්‍රයෝජනවත් වේවි කියලා හිතනවා. ඔයාලට, ඒ වගේම මේ මගේ YouTube channel එක තවම subscribe කරලා නැත්නම් subscribe කරන්නත් කියලා ඉල්ලා සිටිනවා. ඒ වගේම මේ වීඩියෝ එකට like එකක් කමෙන්ට් එකක් දාන්න කියලාත් ආදරෙන් ඔයාලගෙන් ඉල්ලා සිටිනවා. Thank you everyone.